පාරදිගේ කතාව සමග සම්බන්ධ වෙලා ඉන්නවව ගොඩක් ආදරෙන් මගේ වීඩියෝ එකට පිළිගන්නවා. ඉතින් ආ මේ වෙනකොටත් දන්නවා. ඒ තමයි සරණේ වගේම බණ්ඩ ඉන්නේ ඇඹිලි පිටියේ. ඒ සිකුරත් එක්ක ගිහිල්ලා. ඒකට හේතුව තමයි සරණගේ බොරු තාත්තගේ මරණය වෙනුවෙන්. ඉතින් ඇත්තටම මේගොල්ල මේ සැලසුම ක්‍රියාත්මක කරගන්න කලින් රුවණියව පැහැරගත්තා. එහෙම කළේ එතකොට රෙහාන්ට බැරි වෙනවනේ අවංකවම කිව්වොත් සරණගේ තාත්තගේ මලකෙදර එන්න. ඉතින් ඇත්තටම මම මේ වීඩියෝ එකෙන් කියන්නේ ඒක සරණට දැනගන්න ලැබෙන විදිය ගැන. ඉතින් වීඩියෝ එකට යන කලින් ආදරණීය ඉල්ලීමක් කරනවා. ඒ තමයි මේ වීඩියෝ එක බලලා හොඳයි නම් මගේ channel එක subscribe කරන්න. එතකොට ඔයාලට පුළුවන් මම අරන් එන වීඩියෝ ඉක්මනින්ම බලන්න. හරි, එහෙනම් අපි යමු අද වීඩියෝ එකට. ඉතින් ඔයා මේ වෙලාවේ දන්නවා ඒ තමයි රෙහාන් සරණට කිව්ව ඕනෑම වෙලාවක Tamanට කතා කරන්න. ඒ විතරක් නෙවෙයි ඕනෑම ප්‍රශ්නයකදී Taman ඉන්නවා. නමුත් ඉතින් අර ඔෆිස් එකේ වැඩ බහුල හින්දා රෙහාන්ට පුළුවන් වුණේ නැහැ සරණිව එක්කරගෙන යන්න මේ ගමන. ඉතින් ඒ වුණාට සරණේ කර තරහ නොවුනේ. රෙහාන් මේ ගමන ආවොත් ඒක සරණේට ලොකු ප්‍රශ්නයක් වෙන හින්දා කියන දේ මේ වෙලාවේ අපි අමතක කරන්න හොඳ නැහැ. ඉතින් දැන් අපි කල්පනා කරලා බලන්න ඕනේ. ඒ තමයි දැන් ඉතින් මාටියල මේ වැඩේ හරියට කරපු හින්දා අනිවාර්යයෙන්ම වණ්ඩ දන්නවා රෙහාන්ට කවදාවත් ඇඹිලි පිටිය එන්න බෑ කියලා. ඊට පස්සේ තමයි මේ කට්ටිය සිකුරගේ වීඩියෝ එක කරන්න ආරම්භ කරන්නේ. ඒ කියන්නේ මේක රංගපෑමක්. ඇත්තටම නාට්‍යයක් විදියටයි මේගොල්ලෝ මේක කරන්නේ. ඇත්තටම මලකෙදරක් ස්වරූපයෙන්. ඉතින් ඒ නිසා බණ්ඩට පුළුවන් වෙනවා සිකුරට කිසිම සැකයක් ඇති නොවෙන්න මේ වැඩේ කරන්න. ඉතින් ඇත්තටම මේ වෙලාවේ සිකුරටත් ඕන සල්ලි නිසා මේ කිසිම දෙයක් ගැන සිකුරට හිතන්න නැහැ. අනිත් එක තමයි සිකුරට තියෙන මොලේකුත් නැහැ ඕනෑම දෙයක් ගැන හිතන්න. ඉතින් ඇත්තටම මේ වෙලාවේ තමන්ගේ නෝනා බේර ගන්න අවශ්‍ය කරන නිසා සිකුර ඕනෑම දෙයක් කරාවි කියන බලාපොරොත්තුවකුත් තියෙනවා. ඉතින් ඇත්තටම මේ සියලු වැඩ ඉවරනාට පස්සේ සරණිය අනිවාර්යයෙන්ම රෙහාන්ට කතා කරනවා. ඉතින් හැබැයි ඒ වුණාට රෙහාන්ට කොහෙත්ම මලගෙදර නම් එන්න වෙන්නේ නැහැ. ඒකට හේතුව තමයි රෙහාන්ගේ නංගිව හොයන්න තියෙන හින්දා. ඉතින් ඇත්තටම සරණිගෙන් සමාව ගන්නත් මේ අමතුමේදී රෙහාන් අමතක නොකරාවි. ඉතින් ඇත්තටම සරණි කියාවි නංගිව හොයාගන්නේ ගොඩක් වැදගත්. මගේ තාත්තා නම් ජීවතුන් අතර නැහැ දැන්. ඉතින් ඒ නිසා මහත්තයට නංගිව හොයාගන්න කියලා. ඉතින් ඒ වගේම බණ්ඩත් කියාවි රෙහාන්ගේ නංගිව හොයන්න ඕන නිසාම තමනුයි නංගි මලගෙදර අවසන් වුණ වහාම නැවත වතාවක් කොළඹ පැමිණෙනවා කියලා. ඉතින් ඔයාටත් මේ ගැන අදහසක් ඇති පහලින් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා.